ගෙදරදීම වකුගඩු පිරිසිදු කරගන්න පුළුවන්ද? වර්තමානයේ වෙද්දී ශ්‍රී ලංකාවේ බොහෝමයක් මිනිසුන්ට තියෙන විශාල රෝගී තත්ත්වයක් තමයි වකුගඩු ආශ්‍රිතව තියෙන රෝගී තත්ත්වය කියලා කියන්නේ. මේ වකුගඩු ආශ්‍රිත රෝගී තත්ත්වය ඇති වෙන්න ගොඩක් හේතු තියෙනවා. විශේෂයෙන්ම බීමට ගන්නා ජලයේ කෘමිනාශක, වල්නාශක වගේ රසායන ද්‍රව්‍යවල අඩංගු වෙන බැර ලෝහ තිබුණොත් ඒවා වාගේ ශරීරයට ගිහින් වකුගඩු වල තැම්පත් වෙනවා. එතකොට වකුගඩු වල ක්‍රියාකාරීත්වය අඩපණ වෙනවා. මේ හින්දා වගේ වකුගඩු නරක් වීම සිද්ධ වෙනවා. ඒ නිසා ශරීරයෙන් වකුගඩු ඉවත් කරන්නත් සමහරලාට සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ රෝගී තත්ත්වය වළක්ව ගන්න සහ වකුගඩු ආශ්‍රිතව ලෙඩ රෝග හැදිලා පීඩා විඳින පුද්ගලයන්ට ඒ රෝගී තත්ත්වය සමනය කරගන්නත් විවිධ ඖෂධ වර්ග ස්වභාවිකවම පාවිච්චි කරන්න පුළුවන්. වකුගඩු කියලා කියන්නේ කොඳු නාරටිය දෙපස ඉල ඇටවලට පහළින් තියෙන බෝංචි බීජ හැඩයේ කුඩා අවයව දෙකක්. වකුගඩු කියලා කියන්නේ ශරීරයේ තියෙන ගොඩක් වැදගත් අවයවයක්. වකුගඩු වලින් ඇඟේ නිපද වෙන අපද්‍රව්‍ය ඉවත් කරනවා වගේම අයන ප්‍රමාණය සමබර කරන්නත් සමහර හෝමෝන නිපදවන්නත් උදව් වෙනවා. වෙන කිසිම රෝගයක් ඔබට නැත්නම් සමබල ආහාර වේලකින් සහ ඇතිතරම් වතුර පානය කිරීමෙන් මේ වකුගඩු හොඳ සෞඛ්‍ය තත්ත්වයෙන් පවත්වාගෙන යන්න පුළුවන්. කොහොමුණත් සමහර කෑම, ඖෂධ පැලෑටි සහ අතිරේක ආහාර වර්ග වකුගඩු තව ශක්තිමත්ව පවත්වාගෙන යන්න උදව් වෙනවා. ඔයා උදේට බොන වතුර කෝප්පේ නම් අමතරව ගන්න ඖෂධීය තේක දක්වා පෙරීමකට ලක් කරන්නේ මෙන්න මේ වකුගඩු වලින්. ඉතින් මේ වීඩියෝවෙන් ඔයාලගේ වකුගඩු සෞඛ්‍ය සම්පන්නව හා හොඳ ක්‍රියාකාරීත්වයකින් පවත්වාගෙන යන්න උදව් වෙන විදි 4ක් ගැන ඔයාලට අපි කියලා දෙනවා. එහෙමනම් රැඳිලා ඉන්න මේ වීඩියෝව අවසාන වන තෙක්. අංක 1. සජලනය. සාමාන්‍යයෙන් වැඩිහිටි පුද්ගලයෙකුගේ ඇඟේ වතුර 60%ක් පමණ තියෙනවා. මොළේ ඉඳන් අක්මාව දක්වා ඇඟේ තියෙන හැම අවයවයකටම ඒවවල ක්‍රියාකාරීත්වය පවත්වාගෙන යන්න වතුර ඕන වෙනවා. ඇඟේ තියෙන පෙරහන් පද්ධතිය විදිහට වකුගඩු වලට මුත්‍රා නිපදවන්න වතුර ඕන වෙනවා. මුත්‍රා කියලා කියන්නේ ඇඟේ තියෙන අනවශ්‍ය ද්‍රව්‍ය ඉවත් කරන ප්‍රාථමික අපද්‍රව්‍යයක්. අපි වතුර බොන ප්‍රමාණය බැරි වෙලාවත් අඩු වුණොත් මේ මුත්‍රා නිපදවන ප්‍රමාණයත් අඩු වෙනවා. මේ විදිහට මුත්‍රා අඩුවෙන් පිටවීම වකුගඩු වල ක්‍රියාකාරීත්වය අක්‍රමවත් කරන්න හේතු වෙනවා. විශේෂයෙන්ම මේ නිසා වකුගඩු වල ගල් ඇති වෙන්නත් පුළුවන්. වතුර ඇතිතරම් බොන එක ඉතාමත්ම වැදගත්. මොකද එතකොට තමයි වකුගඩු වලට ඇඟේ තියෙන ඕනෑම අපද්‍රව්‍යයක් ඇඟෙන් ඉක්මනින් ඉවත් කරලා දාන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ පුරුද්ද වකුගඩු පිරිසිදුව තියාගන්න ගොඩක් වැදගත් වෙනවා. වෛද්‍ය ආයතනවල නිර්දේශයට අනුව පිරිමි අය දවසකට වතුර ලීටර 3.7කුත් ගෑනු අය දවසකට වතුර ලීටර 2.7කුත් බොන්න ඕනේ. අංක 2. වකුගඩු වලට හොඳ ආහාර වර්ග. මිදි. මිදි රටකජු සහ සමහර බෙරි වර්ගවල ශරීරයට හිතකර රෙස්විරට්‍රෝල් කියන ශාක සංඝටකය අඩංගු වෙලා තියෙනවා. සතුන් යොදාගෙන කරපු අධ්‍යයනයකින් පරීක්ෂකවරු හොයාගෙන තියෙනවා පොලිසිස්ටික් කියන වකුගඩු රෝගයේ හැදුණු මීයන්ට මේ රෙස්විරට්‍රෝල් දුන්නාම ඒකෙන් වකුගඩු ආසීත්මකතාවය අඩු වෙලා තියෙනවා කියලා. දවසකට අත පිරෙන තරමට මිදි කන එක ගොඩක් හොඳයි. විශේෂයෙන් හවස් වෙලාවට වගේ ශීතකල මිදි නම් තවත් රස වැඩි. ක්‍රෑන්බෙරි. මුත්‍රාශය හොඳ සෞඛ්‍ය තත්ත්වයක තියාගන්න ක්‍රෑන්බෙරි උදව් වෙනවා. කාන්තාවක් සහභාගී කරගෙන කරපු සායනික පරීක්ෂණයකින් හොයාගෙන තියෙනවා ඒ කාන්තාව සති 2ක් පුරාම හැමදාම වියලි ක්‍රෑන්බෙරි කෑම නිසා එයාගේ මුත්‍රාශය මාර්ගයේ තිබුණු ආසාත්මිකතාවය අඩු වෙලා ගිහින් තියෙනවා කියලා. වියලු ක්‍රෑන්බෙරි කියලා කියන්නේ ඉතාමත්ම රසවත් පළතුරක්. පළතුරු බීම. ලෙමන්, දොඩම් සහ මෙලන් වල සිට්‍රික් අම්ලය හෝ සිට්‍රේට් අඩංගු වෙනවා. සිට්‍රේට් මුත්‍රාවල තියෙන කැල්සියම් එක්ක බැඳිලා මුත්‍රාශය ගල් ඇතිවීම වළක්වනවා. ඒ වගේම දවසකට නැවුම් පළතුරු බීම කෝපයක් බොන එක හරහා දවසකට ඔයාගේ ශරීරයට ලබා ගන්න ඕන දියර ප්‍රමාණයක් ලැබෙනවා. මුහුදු පැලෑටි. මුහුදු පැලෑටි වලින් අග්න්‍යාශයට වකුගඩු වලට සහ අක්මාවට කරන යහපත් බලපෑම් ගැන මේ වෙදි අධ්‍යයනය කරලා තියෙනවා. 2014 අවුරුද්දේදී සතුන් යොදාගෙන කරපු අධ්‍යයනයකින් හොයාගෙන තියෙනවා දවස් 22ක් පුරාවට කන්න පුළුවන් මුහුදු පැලෑටි ලබා දුන් මීයන්ගේ දියවැඩියාව නිසා අක්මාවට සහ වකුගඩු වලට ඇතිවුණු හානි අඩු වෙලා තියෙනවා කියලා. ඉතින් ඔබත් අනිත් දවසේ වෙළඳ පොලේ ගන්න තියෙන සීසන් කරපු මුහුදු පැලෑටි කාලා බලන්න. සුපිරි වෙළඳසැල් වල මේ මුහුදු පැලෑටි විකුණන්නත් තියෙනවා. කැල්සියම් බහුල ආහාර. ගොඩක් මිනිස්සු විශ්වාස කරන්නේ කැල්සියම් අඩු ආහාර ගත්තොතින් වකුගඩු වල ගල් ඇතිවීම වළක්වන්න පුළුවන් කියලා. ඒත් ඇත්තටම වෙන්නේ ඒකේ අනිත් පැත්ත. මුත්‍රාවල ගොඩක් ඔක්සලේට් තිබුණාම තමයි වකුගඩු වල ගල් ඇති වෙන්නේ. ඉතින් කැල්සියම් වලට පුළුවන් මේ ඔක්සලේට් බැඳ තබාගෙන ඔක්සලේට් අවශෝෂණය අඩු කරන්න වගේම ඒ මගින් ඔයාගේ බහිස්රාවය පහසු කරන්නත්. සාමාන්‍යයෙන් දවසකට නිර්දේශ කරලා තියෙන්නේ කැල්සියම් ග්‍රෑම් 1.2ක වගේ ප්‍රමාණයක් ගන්න කියලා. ඉතින් ඔයාලට සෝයා, ආමන්ඩ් කිරි, හාල් මැස්සෝ වගේ කැල්සියම් බහුල ආහාර ගැනීමෙන් මේ අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. ආමන්ඩ් කිරි වගේ දෙයක් හොයාගන්න අපහසු වුණාට හාල් මැස්සන් දිනපතාම වගේ ආහාර වලට එකතු කරගන්න ඔයාලටත් පුළුවන්. අංක 3. වකුගඩු පිරිසිදු කරන පාන වර්ග. කහමිලියා. කහමිලියා කියන නම කියද්දිම ඔයාලට මතක් වෙන්නේ මේ පැලෑටිය මගින් ඇතිවන ආසාත්මිකතාව ගැන විතරයි. හැබැයි කහමිලිය කියලා කියන්නේ සාම්ප්‍රදායික ඖෂධීය පැලෑටියක් විදිහට භාවිත කරන බහුවාර්ෂික ශාකයක්.
මේ කාමෙලියවල වැඩියෙන් ප්‍රතිඔක්සිකාරක අඩංගු වෙනවා. ඒ ප්‍රතිඔක්සිකාරක වලින් ශරීරය වගේම ශරීරයේ හැම අවයවයක්ම ඔක්සිකාරක ආතතියෙන් ආරක්ෂා කරනවා. හයිඩ්‍රන්ජියා කියලා කියන්නේ ගොඩක් ලස්සන මල් පැලෑටියක්. මෙන්න මේ මල් පැලෑටිය ලංකාවෙත් බොහෝ තැන්වල වැවෙනවා. ලැවෙන්ඩා, රෝස, නිල් සහ සුදු පාට මල් ඒවල එනවා. මෑත කාලේ සතුන් යොදාගෙන කරපු පරීක්ෂණයකින් හොයාගෙන තියෙනවා මෙන්න මේ මල්වල යුෂ දවස් 3ක් පුරාවට ලබා දීමෙන් වකුගඩු වලට වෙලා තියෙන හානිය අඩු කරගන්න පුළුවන් කියලා. මේකට හේතුව ඒවල අඩංගු වෙලා තියෙන ප්‍රතිඔක්සිකාරක හැකියාවයි. අංක 4. වාසිදායක පෝෂක අඩංගු ආහාර අතිරේක විටමින් B6. විටමින් B6 කියලා කියන්නේ ගොඩක් පරිවෘත්තීය ක්‍රියාවලට වැදගත් වෙන විටමිනයක්. ග්ලයිඔක්සලේට් කියන සංයෝගයේ පරිවෘත්තියට විටමින් B6 ඕන වෙනවා. මොකද විටමින් B6 අඩු වුණොත් ඒවා ග්ලයිසීන් කියන සංයෝගය වෙනුවට ඔක්සලේට් බවට හැරෙනවා. ඉතින් කලින් කිව්වා වගේ වැඩියෙන් ඔක්සලේට් ඔබේ ශරීරයේ හැදුනොත් එකෙන් වෙන්නේ වකුගඩු වල ගල් ඇති වෙන එකයි. ඔමෙගා 3S අපි ගන්න ගොඩක් ආහාරවල ඔමෙගා 6 මේදාම්ලය තිබුණට ඔමෙගා 3S අඩංගු වෙන්නේ ඊටම අඩුවෙන්. අධ්‍යයන වලින් වර්තමානයේදී හොයාගෙන තියෙනවා ඔමෙගා 6 මේදාම්ල වැඩිපුර ආහාරයට ගත්තොත් ඒකෙන් වකුගඩු වල ගල් ඇති වෙන්න පුළුවන් කියලා. ඔමෙගා 3S වලින් ස්වභාවිකවම ඔමෙගා 6 වල පරිවෘත්තීය ක්‍රියා අඩු කරනවා. මේ මේදාම්ල දෙක එකට එක අනුපාතයෙන් ගන්න පුළුවන් නම් තමයි ගොඩක්ම හොඳ වෙන්නේ. ඊට උසස් සත්වයේ තියෙන මත්ස්‍ය තෙල් අඩංගු වෙන ආහාර අතිරේකවල මෙන්න මේ මේදාම්ල දෙක සමානව අන්තර්ගත වෙනවා. ෆිෂ් ඔයිල් එහෙම නැත්නම් මේ මත්ස්‍ය තෙල් අඩංගු වෙලා තියෙන කරල් මෝර ගුලි කියලාත් අපි ඒව හඳුන්වනවා. එහෙනම් අපි දැන් බලමු ඔයාගේ වකුගඩු පිරිසිදු කරගන්න පුළුවන් දින දෙකේ ආහාර කාලසටහන මොකක්ද කියලා. කලින් සඳහන් කරපු කෑම, ඒ වගේම බෙහෙත්, පැලෑටි සහ ආහාර අතිරේක ඔයාලගේ ආහාර වලට එකතු කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ දින දෙකේ ආහාර කාලසටහන මගින් ඔයාලගේ වකුගඩු තව තවත් පිරිසිදු කරලා බොහොම ශක්තිමත්ව තියාගන්න. පළවෙනි දිනය උදේ ආහාරය. නැවුම් ලෙමන්, ඉඟුරු සහ බීට්‍රූට් අවුන්ස 8 බැගින් දමා සාදාගත් පානයක් සහ රසවත් කළ වියලි ක්‍රෑන්බෙරි හෝ ස්ට්‍රෝබෙරි කෝප කාලක්. දහවල් ආහාරය. ආමන්ඩ් කිරි කෝප එකක්, ටෝෆු කෝප භාගයක්, නිවිති කෝප භාගයක්, බෙරි කෝප කාලක්, ඇපල් භාගයක් සහ වට්ටක්කා ඇට මේස හැඳි දෙකක්. රාත්‍රී ආහාරය. කුකුල් මස්, මාළු හෝ ටෝෆු වගේ සත්ව ප්‍රෝටීනයකින් අවුන්ස 4ක් දමා සාදාගත් මිශ්‍රණය, සලාදයක්, මිදි කෝප භාගයක් සහ රටකජු කෝප කාලක්. දෙවන දිනය. උදේ ආහාරය. සෝයා කිරි කෝප එකක්, ශීතකල කෙසෙල් ගෙඩියක්, නිවිති කෝප භාගයක් සහ බ්ලූබෙරි කෝප භාගයක්. දහවල් ආහාරය. නැවුම් පළතුරු කෝප එකක් සහ වට්ටක්කා ඇට මේස හැඳි දෙකක් තමා සාදාගත් උණුසුම් මිලට් කෝප එකක්. රාත්‍රී ආහාරය. කුකුල් මස්, මාළු, ටෝෆු වගේ සත්ව ප්‍රෝටීන් අවුන්ස 4ක් තමා සාදාගත් මිශ්‍ර සලාදයක්, පිසගත් බෙරි කෝප භාගයක්, ලෙමන් යුෂ ස්වල්පයක්, ස්ට්‍රෝබෙරි සහ දොඩම් යුෂ අවුන්ස 4 බැගින්. ඉතින් මීට අමතරව වකුගඩු වල සෞඛ්‍ය තත්ත්වය බොහොම හොඳ තත්ත්වයේ තියාගන්න අපිට උදව් වෙන තවත් ගොඩක් ආහාර, ඒ වගේම ඖෂධීය තේ වර්ග සහ ආහාර අතිරේක තියෙනවා. ඒ වුණාට නිරෝගීව සෞඛ්‍ය සම්පන්න වෙන්න ගොඩක් පුද්ගලයන්ට මේ වගේ වකුගඩු පිරිසිදු කර ගැනීමක් මේ මට්ටමින් ඕන වෙන්නේ නැහැ. ඉතින් ඔයාටත් වකුගඩු සම්බන්ධ රෝගයක අත්දැකීමක් තියෙනවා නම් මේ වගේ වකුගඩු පිරිසිදු කර ගැනීමක් කරන්න කලින් අනිවාර්යෙන්ම වෛද්‍ය උපදෙස් අරගන්න. වකුගඩු නිරෝගීව තියාගන්න අපි පුළුවන් තරම් දියරමේ ආහාර ගන්න එක තමයි කරන්න ඕනේ. ඔයාට වගේ වකුගඩු පිරිසිදු කර ගැනීමක් කරන්න ඕනේ කියලා හිතනවා නම් අපි අර කලින් සඳහන් කරපු කෑම පොඩ ඔයාගේ ආහාර වලට එකතු කරගන්න බලන්න. ඒ වුණාට අපි හැමතිස්සෙම මේ වගේ ආහාර වට්ටෝරුවක් මගින් විශේෂයෙන්ම වකුගඩු පිරිසිදු කර ගැනීම කරන්න කලින් අනිවාර්යෙන්ම වෛද්‍ය උපදෙස් ලබා ගන්නව නම් තමයි ගොඩක්ම හොඳ වෙන්නේ. ඉතින් අද දවසේ YouTube channel එකේ මේ වගේ වටිනා කියන වෙනස් විදිහේ වීඩියෝ රාශියක් අපි හැමදාම වගේ අප්ලෝඩ් කරනවා. එහෙමනම් දැන්ම අපිව subscribe කරලා ඒ වීඩියෝ සේරම නරඹන්න අපිත් එක්ක එකතු වෙන්න ඔයාලට පුළුවන්. ඒ වගේම තමයි subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් විතරයි අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට ඒ notification එක ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. මේ වගේ වෙනස් විදිහේ තවත් වටිනා කියන වීඩියෝ යාළුවන්ටත් පෙන්න බලන්න කැමති නම් ඒ අයට පෙන්න මේක share කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් මේ වගේ වටිනා කියන තවත් වැදගත් වීඩියෝවකින් අපි ඉක්මනින්ම බොමුණ ගැහෙනවා. එතෙක් ඔබට සුබ දවසක්. ආයුබෝවන්.